ඔන්න ඔකත් ඔගේ පර්ස් එකට කෙලින්න හදන්නේ. උඹ බලන්න, උඹ නැවතියන්, උඹ නැවතියන් දුවන්නේ නෑ, නැවතියන්, නැවතියන්. බලන්න උඹ බලන්න, උඹ බලන්න. තෝ තෝ අර උගේ පර්ස් එකට කෙලින්න නේද හැදුවේ ඈ? අනේ මොනවද සර් මේ කියන්නේ? මං මේ ඇස් දෙකවත් පේන්නේ නැති අන්ධ අසරණ අන්ධ මනුස්සයෙක්. ඈ? තෝ හිතුවද යකෝ මගෙත් ඇස් පේන්නේ නෑ කියලා? මං හොඳටම දැක්කා උඹ අර උගේ පර්ස් එකට කෙලින්න හදනවා. අනේ නෑ සර්, මගේ මේ ඇස් දෙක බලන්න. ඌ අන්ධයි නම් තෝගේ ඇස් දෙකෙන් මට වැඩක් තියෙනවද? අනේ එහෙනම් මේ සර්ගේ ඇස් දෙක බලන්න. අර බලපන් මගේ ඇස් දෙකට කෙලින්න හදන්නේ. හරි උඹ ඇස් පේන්නෙම නෑ කිව්වනේ. උඹ බැලුවද කලිපනංගිගේ අලුත් වීඩියෝ එක? ඈ? කොහොමද බලපන් බලපන්. බලපන්. තෝගේ ඇස් පේන්නේ නැත්තම් මේ පොල් උල කෙලින් උනේ.